Learn English with Harsh YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 21 වන පාඩම අද මම මේ විදිහට පටන් ගන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් කවුරුත් දන්නවා මුලින් ඉඳන් එකතු වුණා නම් මම මෙතෙන්දි කරන්නේ English TV series, movies, dramas, English cartoons වලින් ඒ dialogues වලින් එහෙම නැත්නම් conversations වලින් ලබා ගන්න English phrases එහෙම නැත්නම් වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් English sentences වාක්‍යයන් ඔයාලට සිංහල තේරුමත් එක්ක කියලා දෙනවා. සමහර ඒවා සරල වාක්‍ය වෙන්න පුළුවන්, සමහර ඒවා සංකීර්ණ වාක්‍ය වෙන්න පුළුවන්. ඒ දේවල් ඔයාලට කියලා දුන්නාම ඔයාලට මම කිව්වේ ඒක පොතක ලස්සනට මේන්ටේන් කරගෙන යන්න කියලා. එතකොට නැවත නැවත ඒවා කියවන්න කටපාඩම් කරත් කමක් නැහැ කියලා මම කිව්වා. ඉතින් නැවත නැවත ඒවා කියවන්න. ඊට පස්සේ දිනදා කතා කරනකොට ඒ අදාළ තැන්වලදී ඒවා ඇප්ලයි කරන්න කියලා තමයි මම ඔයාලට ආරාධනා කරන්නේ. ඉතින් මම මේ විදිහට කරොත් ඔයාලට කිව්වා 100%ක්ම ඔයාලට මේක ඉංග්‍රීසි කතා කිරීම හැටියාව අනිවාර්යයෙන්ම වර්ධනය වෙනවා. ඉතින් මම ආරාධනා කරනවා අද නම් මුලින්ම එකතු වුණේ මගේ channel එකත් එක්ක බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා lesson 1 ඉදන්ම බලන්න. මොකද lesson 1 වලදී මෙතෙන්දී කරන දේ ගැන සම්පූර්ණ හොඳ පැහැදිලි කිරීමක් කරනවා. lesson 1 ඉදන්ම බලන්න. ඒ මේ දක්වා lesson 1 ඉදන් මේ 20 වෙනි පහුඩිය 20 වෙනි පාඩම දක්වා ඒ කරපු සියලුම phrases වාක්‍ය ඛණ්ඩ සහ වාක්‍යයන් පොතක අනිවාර්යයෙන්ම සටහන් කරගන්න. එක බලලා නිකන් ඉන්න එපා. අනිවාර්යෙන් පොතක සටහන් කරගන්න. ඊට පස්සේ ඒක සිංහල තේරුමත් එක්ක ලියාගෙන ඒව නැවත නැවත නිතරම පාරේ යන ගමන් බස් එකේ යන ගමන් නිතර ඒක බල කියවන්න. එහෙම කියවනකොට ඔයාලට ඒක සාමාන්‍ය ඒක ගොඩක්ම ඔයාලට ඇඟට එනවා. ඒක ඇඟට ආවට පස්සේ ඔයාලට නිරන්තරයෙන්ම ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඒක කතා කිරීමේ හැකියාව ඔයාලට අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉතින් එහෙනම් අලුත් ක්‍රමයට හරි විදියට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 21 වන පාඩම අපි මේ විදියට පටන් ගමු. හරි. මේ වාක්‍යයන් ටික බලන්න. Don't tell me what's in it. The diet starts tomorrow. කියන්න එපා මොනවද ඒක ඇතුලේ තියෙන්නේ කියලා. diet හෙට ඉඳන් පටන් ගන්නවා. diet එක හෙට පටන් ගන්නවා. Don't tell me what's in it. The diet starts tomorrow. මොනවද ඒකේ තියෙන්නේ කියලා කියන්න එපා. diet එක හෙට පටන් ගන්නවා. අද ඔය තියෙන එකක් කනවා. නේ? This is how you greet guest at a party. This is how you greet guest at a party. මෙහෙමද ඔයාලගේ පාටි එකදී අමුත්තන්න පිළිගන්නේ. This is how you greet guest at a party. මෙහෙමද ඔයාලා පාටි එකදී අමුත්තන්න පිළිගන්නේ. If I showed up with my new girlfriend, she wouldn't be welcome in your home. මම මගේ අලුත් පෙම්වතිය සමග පෙනී හිටියොත් ඇය ඔයාලගේ ගෙදරට පිළිගන්නේ නැද්ද? If I showed up with my new girlfriend, she wouldn't be welcome in your home. මම මගේ අලුත් පෙම්වතිය සමග පෙනී හිටියොත් ඇය ඔබේ නිවසට පිළිගන්නේ නැද්ද? හරි. නැවත බලමු. Don't tell me what's in it. The diet starts tomorrow. ඒක ඇතුලේ තියෙන මොනවද කියලා කියන්න එපා. diet හෙට ඉඳන් පටන් ගන්නවා. This is how you greet guest at a party. මෙහෙමද ඔයාලා මේ පාටි එකදී මේ අමුත්තන්න පිළිගන්නේ. මෙහෙමද ඔයාලා පාටි එකදී අමුත්තන්න පිළිගන්නේ. This is how you greet guest at a party. If I showed up with my new girlfriend, she wouldn't be welcome in your home. මම මගේ පෙම්වතිය සමග පෙනී හිටියොත් ඔයාලා ඇයව ඔයාලගේ ගෙදරට පිළිගන්නේ නැද්ද? If I showed up with my new girlfriend, she wouldn't be welcome in your home. හරි. මේ ටික ලියාගන්න සිංහල තේරුම. හරි. මේ ටික බලන්න. He was more embarrassed about that than anyone. And for him to have the courage to walk back in here like nothing happened. He was more embarrassed about that than anyone. ඒ කියන්නේ මොකද්ද? ඔහු ඒ ගැන ගොඩක් ලැජ්ජ වුණා. අනිත් ඔක්කොටම වඩා ඔහු ඒ ගැන ගොඩක් ලැජ්ජ වුණා. And for him ඔහුට to have the courage ඔහුට ධෛර්යයක් තියෙන්න ඕන ආපහු මෙහෙ එන්න මුකුත් උනේ නැති විදිහට. He was more embarrassed about that than anyone. අන් හැමෝටම වැඩිය ඔහු ඒ ගැන ගොඩක් ලැජ්ජාවටපත් වුණා. And for him ඔහුට to have the courage ධෛර්යයක් තියෙන්න ඕන ආපහු මෙහෙ එන්න මුකුත් උනේ නැතු වගේ. අන්න ඔහු ගොඩක් ලැජ්ජාවටපත් වුණා අනිත් හැමෝටම වැඩිය ඒ ගැන ඔහුට ධෛර්යයක් තියෙන්න ඕන මෙහෙ එන්න මුකුත් නොවිච්ච ගානට මෙහෙ එන්න ඔහුට
ධෛර්යයක් තියෙන්න ඕන. හරි. ඊළඟ එක just keep away from me. මගෙන් ඈත් වෙලා ඉන්න. මගෙන් ඈත් වෙලා ඉන්න. I'll catch up with you later. I'll catch up with you later. ඒ කියන්නේ මම ඔයාව පස්සේ අල්ල ගන්නවා. ඒ කියන්නේ catch up කියලා කියන මෙතන මම ඔයාව පස්සේ meet වෙන්න. I'll catch up with you later. මම පස්සේ ඔයාව අල්ල ගන්නවා. මම පස්සේ ඔයාව හමු වෙන්න. I hit my head on the curb. I hit my head on the curb. මම මගේ ඔළුව curb එකට ගැහුවා. I hit my head on the curb. curb එක මතට මගේ ඔළුව ගැහුවා. curb එක කියන්නේ මොකක්ද කියලා දන්නවද? curb එක කියන්නේ දැන් අපි පාරේ තියෙන්නේ අර මේ පාරේ මේ ආරක්ෂක කොටස මෙහෙම උස්සල වගේ තියෙන්නේ. මෙහෙම ගල් මෙහෙම පාර නම් මෙහෙම උස්සල කොටසක් තියෙන්නේ. අන්න ඒ කොටසට තමයි අපි කියන්නේ curb එක කියලා. ගැට්ට. අන්න ඒ ගැට්ටට තමයි අපි කියන්නේ curb එක කියලා. එතකොට I hit my head on the curb. මගේ ඔළුව මම ඒ curb එකට ගැහුවා. හරි. ආයි බලමු නැවත. He was more embarrassed about that than anyone. ඔහු අනිත් හැමෝටම ඔක්කොටම වඩා ඒ ගැන ලැජ්ජාවටපත් වුණා. and for him ඔහුට to have the courage ධෛර්යයක් තියෙන්න ඕන ආපහු වෙන්න in here like nothing happened. මොකුත් නොවිච්ච ගානට. just keep away from me. මගෙන් ඈත් වෙලා ඉන්න. I'll catch up with you later. මම ඔබව පසුව meet වෙන්න යන්න. මම පසුව ඔයාව අල්ල ගන්නවා. I hit my head on the curb. මම මගේ ඔළුව curb එකට ගැහුවා. I hit my head on the curb. හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුමත් එක්ක. හරි. මේ වාක්‍යයන් ටික බලන්න. As I'm going to get into a cab, she tackles me. ඒ කියන්නේ මම මේ කැබ් එකකට නගින්න යනකොට ඇය මාව අල්ලනවා. As I'm going to get into a cab, she tackles me. මෙහිම අල්ල ගන්නවා. මම කැබ් එකට නගින්න යනකොට ඇය මාව අල්ල ගන්නවා. She tackles me. I am not saying he was to spend the whole evening with me. I am not saying he was to spend the whole evening with me. මම කියන්නේ නෑ ඔහු මේ සම්පූර්ණ evening එකම සම්පූර්ණ හවස් වරුවම මාත් එක්ක ගත කරන්න ඕන කියලා මම කියන්නේ නෑ. I am not saying he was to spend the whole evening with me. මම කියන්නේ නෑ ඔහු මාත් එක්ක සම්පූර්ණ හවසම ගත කරන්න ඕන කියලා මම කියන්නේ. I couldn't get a flight out till tomorrow. මට බැරි වුණා හෙට වනතුරු ෆ්ලයිට් එකක් ගන්න බැරි වුණා. ෆ්ලයිට් එකක් ගන්න බැරි වුණා. මට හෙට වනතුරු ෆ්ලයිට් එකක් ගන්න බැරි වුණා. I have decided to go to Russia without you. මම තීරණය කරා රෂිය යන්න ඔයා නැතුව රෂිය යන්න මම තීරණය කරා. I have decided to go to Russia without you. As I'm going to get into a cab, she tackles me. මම කැබ් එකට නගින්න යනකොට ඇය මාව අල්ල ගන්නවා. I am not saying he was to spend the whole evening with me. මම කියන්නේ ඔහු මාත් එක්ක සම්පූර්ණ හවසම ගත කරන්න ඕන කියලා මම කියන්නේ. I couldn't get a flight out till tomorrow. මට බැරි වුණා හෙට වනතුරු ෆ්ලයිට් එකක් ගන්න. I have decided to go to Russia without you. මම තීරණය කරා රෂිය යන්න ඔයා නැතුව. හරි. මේ වාක්‍ය ටික බලමු. You can't stay here just cause of me. ඔයාට මෙහි නවතින්න බෑ. මම නිසා ඔයාට මෙහි නවතින්න බෑ. Yes I can. මට පුළුවන්. Because if I go, I have to break up with you. මම ගියොත් මට වෙනවා ඔයත් එක්ක break up වෙනවා. ඔයත් එක්ක වෙත් වෙන්න වෙනවා. I just wish there was something we could do. මම පතනවා අපිට මේ වෙලාවේ යම් කිසි දෙයක් කරන්න තිබුණා නම් හොඳයි කියලා. I wish all guys could be like him. මම පතනවා හැම තරුණයෙක්ම ඔහු වගේ වෙන්න ඕන කියලා. හරි. ලියා ගන්න. සිංහල තේරුම. හරි. අද දවසේ අවසාන වාක්‍ය ටික අපි බලමු. I get to see my son who I love. මම ආදරය කරන මගේ පුතාව මට දකින්න ලැබෙනවා. I get to see my son who I love. මම ආදරය කරන මගේ පුතාව මට දකින්න ලැබෙනවා. This is the way that I find out. This is the way that I find out. මේ විදිහට තමයි මම හොයාගන්නේ. This is the way that I find out. මේ විදිහට තමයි මම හොයාගන්නේ.
I have read everything you are written. මං කියවලා තියෙනවා ඔයා ලියපු හැම දෙයක්ම මං කියවලා තියෙනවා. I have read everything you are written. මං ඔයා කියපු හැම දෙයක්ම ඔයා ලියපු හැම දෙයක්ම කියවලා තියෙනවා. She is supposed to be with you. ඇය ඔබ සමග සිටිය යුතුයි. She is supposed to be with you. What are you guys doing out here? මොනවද ඔයාලා මෙතන කරන්නේ? What are you guys doing out here? මොනවද ඔයාලා මෙතන කරන්නේ? What are you guys doing out here? මොනවද ඔයාලා මෙතන කරන්නේ? හරි. I get to see my son who I love. මම ආදරය කරන මගේ පුතා මට දකින්න ලැබෙනවා. This is the way that I find. මේ විදිහට තමයි මම හොයාගන්නේ. I have read everything you are written. මම ඔයා ලියපු හැම දෙයක්ම කියවලා තියෙනවා. She is supposed to be with you. ඇය ඔබ සමග සිටිය යුතුයි. What are you guys doing out here? මොනවද ඔයාලා මෙතන කරන්නේ? What are you guys doing out here? ඔයාලා මොනවද මේ මෙතන කරන්නේ? හරි. එහෙනම් මේ ටිකත් සිංහල තේරුම එක්ක ලියා. හරි. අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 21 වන පාඩම මේ විදිහට අවසන් කරන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. නැත්නම් මගේ Learn English with Harshi Facebook page එක තියෙනවා. ඒ page එකට ගිහින් message එකක් දාන්න පුළුවන්. ඉතින් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, මේ videos දාන්නට share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.